ඩයෝඩේ. එහෙම නැත්නම් දියෝඩේ කියලා කියනවා. නැත්නම් අපි ඩයෝඩ් කියලාම කියනවා. එතකොට අපි බලමු දැන් මේ ඉලෙක්ට්‍රොනික පරිපථවලදී අපිට මේ ඩයෝඩ් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? මේවා මොනවටද අවශ්‍ය කරන්නේ කියලා. එතකොට දැන් අපි ඉස්සල්ලාම බලමු මේ ඩයෝඩයේ බාහිර පෙනුම. මෙන්න මේ විදිහේ උපකරණයක් තමයි ඩයෝඩය කියලා කියන්නේ. එතකොට මේකේ අග්‍ර දෙකක් තියෙනවා. අග්‍ර දෙකක් තියෙනවා. එතකොට මේ අග්‍ර දෙකෙන් එක අග්‍රයක් A හැටියටත් අනිත් අග්‍රේ K හැටියටත් සඳහන් කරනවා. එතකොට මේ අග්‍ර වලට අපි කියනවා ඉලෙක්ට්‍රෝඩස් කියලා. විද්‍යුත් අග්‍ර. එතකොට පරිපථයට සම්බන්ධ කරන්නේ මේ අග්‍ර දෙකෙන්. ඒ වගේම මේ ඩයෝඩේ සිම්බල් එකේ සංකේතය. එතකොට මේකේ අපි දන්නවා මෙන්න මේ විදිහට ඊතලයක් වගේ ත්‍රිකෝණයක් වගේ පැත්ත තියෙනවා. මේ පැත්ත අපි ඇනෝඩය කියනවා. මේ අතර කෙලින් බාර් එකක් තියෙනවා. මේ අපි ඒකට කියනවා කැතෝඩය කියලා. මෙන්න මේ බාර් එක තියෙන පැත්ත කැතෝඩය. එතකොට මේ A කියන්නේ ඇනෝඩ්, K කියන්නේ කැතෝඩ්. එතකොට දැන් මේක ඉස්සලාම මතක තියෙන්න ඕනේ මෙන්න මේක තමයි ඩයෝඩේ. ඩයෝඩේ කියන්නේ මේක. එතකොට අපි ඊළඟට බලන්න ඕනේ මේ ඩයෝඩේ මොකක්ද ක්‍රියාකාරීත්වය. දැන් ප්‍රතිරෝධකයේ ක්‍රියාකාරීත්වය අපි දන්නවා, ධාරිත්‍රකයේ ක්‍රියාකාරීත්වය දන්නවා. ඒ වගේ මේකේ ක්‍රියාකාරීත්වය. එතකොට මේ බා කියලා කියන්නේ මේ පටිය මතක තියාගන්න කැතෝඩේ පැත්තේ තියෙන හැමතිස්සෙම. ඊළඟට අපි මේ ඩයෝඩයක මතක තියාගන්න මේ බාර් එක සඳහන් පැත්තේ ඉඳන් මේ දිශාවට අනිත් දිශාවට වැඩි ප්‍රතිරෝධකයක් තියෙනවා. වැඩි හයි රෙසිස්ටන්ස් කියලා කියනවා. ඒ කියන්නේ අපිට විදුලියට ගොඩාක් බාධකයි පැත්තේ. ඒ කියන්නේ විදුලිය ගමන් කරන්නේ බොහොම සුළු වශයෙන්. ඒ කියන්නේ හිතා ගන්න බැරි ප්‍රමාණයකට තමයි බොහොම සුළු ප්‍රමාණය. එතකොට අනිත් දිශාවට මෙන්න මේ දිශාවට අඩු ප්‍රතිරෝධකයක්. ඒ කියන්නේ විදුලියට බාධකයේ අඩුයි. ඒ කියන්නේ හොඳින් විදුලිය ගමන් කරනවා මේ දිශාවට. ඒකට අපි කියනවා low resistance කියලා ඒ පැත්තට. ඒතකොට දැන් දන්නවා මොකද්ද මේ ඩයෝඩේ ප්‍රධානම වැඩි? එක පැත්තකට විදුලිය ගමන් කරනවා හොඳින්, අනිත් පැත්තට විදුලිය ගමන් කරන්නේ නැති තරම්. ඒතකොට මේක තමයි මේ ඩයෝඩේ ක්‍රියාකාරීත්වය. දැන් අපි බලමු සරල ධාරාවක් සම්බන්ධ කරලා අපි මේ ඩයෝඩේ සරල ධාරාව මොකද? එක දිශාවකට විතරයි ගමන් කරන්නේ. අපි සරල ධාරාව ගැන මුලින් ඉගෙන ගත්තා. එතකොට දැන් මේ බලන්න මේ බැටරියේ ධන අග්‍රයෙන් සරල ධාරාව ගමන් කරන මේ ඩයෝඩේ ධන එහෙම නැත්නම් ඇනෝඩයට ඊළඟට කැතෝඩයෙන් පිට වෙලා මේ පරිපථය සම්පූර්ණයි. එතකොට මේ බල්බය පත් වෙලා දැන් තියෙන්නේ. අපි මේකට කියනවා ෆෝවර්ඩ් බයස්. ඩයෝඩ් එක ඉදිරි නැඹුරු කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ඩයෝඩේ හරහා විදුලිය ගමන් කරන මේක හරියට මේ ඔන් කරපු ස්විච් එක. අපි ස්විච් එක ඔන් කරාම ගෙදර ලයිට් එක පත් වෙන්නේ අන්න ඒ වගේ. දැන් මේ ඩයෝඩ් එකේ එක පැත්තකට විදුලිය දැන් ගමන් කරනවා. කිසි ගැටලුවක් නැහැ. එතකොට මේ ධාරාව ගමන් කරන පැත්ත ඇනෝඩයේ සිට කැතෝඩය දක්වා ධාරාව ගමන් කරනවා. අපි මේ ගැන අභ්‍යන්තර ක්‍රියාවලිය ඉදිරියේදී බලමු. එතකොට දැන් බලමු අපි මේ ඩයෝඩේ පැත්ත මාරු කරලා එතකොට දැන් මොකද වෙන්නේ කියලා. අන්න දැන් මේ ධාරාව ගමන් කරන එක නැවතුණා මේ බල්බේ නිමුණා. දැන් අපි මොකද වෙන්නේ? මේ පැත්තට ධාරාව ගමන් කරන්නේ නැහැ. මේ පැත්තට ධාරාව ගමන් කරන්නේ නැහැ. මේක හරියට ඩයෝඩේ රිවර්ස් බයස් කරලා තියෙන්නේ. රිවර්ස් බයස් කරලා තියෙන්නේ. අපි ඒකට කියනවා ඩයෝඩේ නැත්නම් දියෝඩේ පසු නැඹුරු කරලා තියෙන්නේ. මේ ෆෝවර්ඩ් බයස් රිවර්ස් බයස් කියන එක අපි හුත්තට මතක තියාගන්න ඕනේ. අපි මොකද ට්‍රාන්සිස්ටර් වලදීත් මේක අපිට අවශ්‍ය වෙනවා. මේක හරියට ඕෆ් කරපු ස්විච් එකක් වගේ. ඕෆ් කරපු ස්විච් එකක් වගේ මේ බල්බේ නිවිලා තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට මේක ප්‍රැක්ටිකලි කරලා බලන්න පුළුවන්. බල්බේකුයි බැටරියකුයි ඩයෝඩේකුයි අරගෙන මේ ඩයෝඩේ ක්‍රියාකාරීත්වය කොහොමද කියන එක හොඳට දැනගන්න පුළුවන්. ඔය ටික අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනි ඉදිරියට යන්න ඉස්සෙල්ලා ඩයෝඩේ. මොකද ඩයෝඩේ ක්‍රියාකාරීත්වය දන්නේ නැත්නම් අපිට ඉස්සරහට කිසිම දෙයක් කරන්න බෑ. දැන් මේ සරල ධාරාව තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. අපි දැන් ඉස්සරහට බලනවා ප්‍රත්‍යාවර්තක ධාරාව සම්බන්ධ කළාම මොකද වෙන්නේ කියලා. එතකොට දැන් මතක තියාගන්න ප්‍රධානතම ලක්ෂණය ඩයෝඩේ එක දිශාවකට විතරයි ධාරාව ගමන් කරන්නේ. අනිත් දිශාවට ධාරාව ගමන් කරන්නේ නැහැ. ඔච්චරයි තියෙන්නේ. ඒ කියන්නේ
අපි හොඳට මතක තියාගන්න මෙන්න මේක මෙන්න මේ විදිහට සම්බන්ධ කළාම අපිට ධාරාව ගමන් කරන්නේ නැහැ. ඒතකොට මේ බාර් එකක් තියෙනවා මෙතන. ඒ බාර් එක තියෙන පැත්ත කැතෝඩිය කියන එක හොඳට මතක තියාගන්න. මේක අනිවාර්යෙන් මතක තියෙන්න ඕනේ. මේ බාර් එක තියෙන පැත්ත කැතෝඩිය කියන එක. අපි බලමුද ඩයෝඩේට සයිනාකාර තරංගයක් එහෙම නැත්නම් AC වේව් එකක් අපි ඇතුල් කරන්න ඉස්සර වෙලා මොකද්ද මේ සයිනාකාර තරංගයක් කියලා කියන්නේ. අපි මේක ගැනත් ඉස්සර ඉගෙන ගත්තා. හරි. එතකොට බලමු මේකේ පීක් වැලියු කියලා එකක් තියෙනවා ඇම්ප්ලිටියුඩ්. මේ කියන්නේ මේ සයිනාකාර තරංගයේ ඊටාම උස් කෙරවල් දෙක. අපි ඒකට කියනවා පීක් ටු පීක් වැලියු. එහෙම නැත්නම් ඇම්ප්ලිටියුඩ් කියලා කියනවා. මේවා අපි මුලින් ඉගෙන ගත්තා. ඉලෙක්ට්‍රිකල් පාඩම් වල තියෙනවා. ඔයගොල්ලන්ට ඒ ගැන ගැටලුවක් තියෙනවනේ එකකින් ගිහිල්ලා බලන්න. එහෙනම් අපි බලමු මේ ඩයෝඩයක් කරා ප්‍රත්‍යවර්තක ධාරාවක් ගමන් කරනකොට මොකද වෙන්නේ කියලා. එතකොට අපි මේ විදිහට තනි ඩයෝඩයක් සම්බන්ධ කරලා ඩයෝඩය හරහා ප්‍රත්‍යවර්තක ධාරාව ගමන් කරන එකට අපි කියනවා half wave rectification system කියලා. half wave rectification system කියලා කියනවා. එතකොට මෙන්න මේ DC කරන ක්‍රමයට අපිට පුළුවන් වෙන්නේ මේ අපේ සයිනාකාර තරංගයෙන් භාගයයි අපිට ප්‍රයෝජනෙට ගන්න වෙන්නේ. එතකොට දැන් මේකේදී ඔන්න බලන්න මෙතන දැන් මේ සයිනාකාර තරංගය. එතකොට මේ තරංගය මෙතන ධන වෙච්ච වෙලාවට මේ ඩයෝඩය හරහා ඉදිරියට ගමන් කරනවා ධාරාව. එතකොට මෙතන තරංගයේ ඍණ වෙච්ච වෙලාවට මේ හරහා ධාරාව ගමන් කරන්නේ නැහැ. ඒක මොකද ඩයෝඩය හරහා මේ දිශාවට විතරයි ඇනෝඩයේ සිට කැතෝඩය දක්වා විතරයි ධාරාවක් ගමන් කරන්නේ. එතකොට මෙතනදි වෙන්නේ AC තරංගයක් කියලා අපි මුලින් ඉගෙන ගත්තා. මෙතන එක අවස්ථාවක ධන වෙනවා, මෙතන එක අවස්ථාවක ඍණ වෙනවා. ඊළඟට මෙතන එක අවස්ථාවක ධන වෙනවා, මෙතන ඍණ වෙනවා. එතකොට මෙතන ධන වෙලා මෙතන ඍණ වෙන අවස්ථාවේ විතරක් මේ පරිපථය සම්පූර්ණ වෙනවා. ඒක තමයි අපි මෙතන මේ ඩයෝඩයෙන් කෙරෙන්නේ. එතකොට මේක අපි කියනවා ඒක හන්ද මේක මේ එක වේව් එකයි. මේ රතු පාටින් තියෙන කොටස විතරයි අපිට මේක ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙන්නේ ඩයෝඩය හරහා. එතකොට මෙතන තියෙන මේ D1. එතකොට අපි මේක D1 කියන ඩයෝඩය හරහා මෙන්න මේ විදිහට වේව් එකේ කොටසක් ආවා. ඊළඟට ආයි නැවතත් ඒ විදිහට මේක දිගින් දිගටම සිද්ධ වෙනවා විදුලිය සම්බන්ධ කරලා තියෙනක. එතකොට ඊළඟට අපි මේ දෙක අතරේ හිස් ඉඩක් තියෙන නිසා මේකට අපි ධාරිත්‍රකයක් එහෙම නැත්නම් ගබඩාවක් අපි ධාරිත්‍රක වලින් මොකද්ද කරන්නේ කියලා ඉගෙන ගත්ත ධාරිත්‍රක පාඩමේදී. එතකොට දැන් අපි ඒක දන්නවා මේ ධාරිත්‍රකයකින් පුළුවන් විදුලිය ගබඩා කරලා තියෙනවා. දැන් අපි මෙතනදී විදුලිය ලැබිලා නැතුව යන ටිකට අපි ධාරිත්‍රකයෙන් විදුලිය ගන්නවා. ටික දුරක් යනකොට ධාරිත්‍රකයේ තියෙන charge එක බහින ආරෝපණය අඩු වෙලා යනවා. අන්න එතකොට නැවතත් ආපහු අර ඩයෝඩින් එකේ එන අවස්ථාවේදී නැවත ආරෝපණයලා මේ දිගටම යනවා. මේ C1 කියලා මේ කැපැසිටර් ටයිම් එක. අපි ධාරිත්‍රකයෙන් පරිපථයට ධාරාව ලබා ගන්න අවස්ථාව මේ D1 කියන්නේ ඩයෝඩින් ගන්න අවස්ථාව. මේක හොඳට මේක තමයි half wave rectification system මේකදී. එතකොට මේකේ අපි මේ අභ්‍යන්තර මේ පෙනුම මෙහෙම තිබුණාට අපිට ඉහළින් පේන්නේ මෙන්න මේ විදිහේ වේව් එකක්. අපි මේකේ පොඩි එතකොට මේක සරල ධාරාවක් නෙමෙයිනේ නේ. මෙතන මෙහෙම බහිනවා ආයි වැඩි වෙනවා ආයි බහිනවා මෙහෙම. මේක අපි රිපල් වෝල්ටේජ් කියලා කියන රිපල් වෝල්ටේජ් කියන පොඩි ගැස්මක් තියෙනවා එතන. ඒතකොට නමුත් මේක DC විදුලියක් ධන ඍණ ભેදයක් තියෙනවා. එතකොට ඒ රිපල් එකක් තියෙන නිසා මේකේ ගැස්මක් තියෙන නිසා අපි කියනවා මේක unregulated DC power supply කියලා. unregulated. ඒ කියන්නේ regulate නෑ. regulate කියන්නේ ස්ථිරයි කියන්නේ ස්ථිර නෑ. එතකොට මේකත් ගැස්මකට ලක් වෙලා තියෙන්නේ. බොහොම පොඩි වෙනසක් වෙනවා විදුලිය. නමුත් ඒක DC විදුලිය. එතකොට දැන් මේක half wave rectification system. ඒ කියන්නේ අර්ධ තරංග ඍජු කරණය. ඒ කියන්නේ මේ තරංගයෙන් භාගයයි අපි DC කරන්න පාවිච්චියට ගන්නෙ. එතකොට දැන් අපි බලමු මේ ඩයෝඩ් ටයිම් එක D1 කියන්නේ C1 කියන්නේ ධාරිත්‍රකයේ ටයිම් එක. එතකොට ඊළඟට අපි බලමු මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ෆෝමර් එකක් අපි විදුලිය සම්බන්ධ කරලා තිනවා AC වෝල්ට් 230ක්. AC වෝල්ට් 230ක්.
එතකොට දැන් මෙතනදී ඔන්න බලන්න අපි වෝල්ට් 230ක් ලබා දීලා වෝල්ට් 12ක් අපි සෙකන්ඩරි එකකින් පිට කරගන්නවා. අපි ට්‍රාන්ස්ෆෝමර් පාඩමේදී මේවා හොඳට කතා කළා මේ ට්‍රාන්ස්ෆෝමර්ස් ගැන. මේ ස්ටෙප් ඩවුන් ට්‍රාන්ස්ෆෝමර් එකක් වෝල්ට් 230ක් අපි ඇතුළත් කළා වෝල්ට් 12ක් ලබා ගන්නවා. එතකොට මේක අපි දන්නවා මේක ආයි මෙතනදී කතා කරන්නේ නැහැ. එතකොට ඊළඟට අපි මේකේ මේ වෝල්ට් 12 පිට වෙන මේ AC විදුලිය ඩයෝඩයට සම්බන්ධ කරලා අපි මේ ඩයෝඩය හරහා ධාරිත්‍රකයක් සම්බන්ධ කරලා අවුට්පුට් එක DC 12 volts කියලා ලබා ගන්නවා. නමුත් unregulated regulate නෑ. හරි. එතකොට මේ ධාරිත්‍රකයේ ධන ඍණ ભેදයක් තියෙනවා. එතකොට මේ ධන ඍණ කොයි වෙලාවකත් මාරු වෙන්න නරකයි. මේ පැත්ත ධන තියෙන්න ඕනේ. මොකද මෙතනින් ධන විතරයි එළියට එන්නේ. දැන් තව 6 පුරුදු වෙලා ඉන්නවා මේ ඩයෝඩේ මේ බාර් එක ධන හැටියට ගන්න. නමුත් මේක අපි ඩයෝඩේ මේ පැත්ත ඍණ. නමුත් ඒක පුරුදු වෙලා ඉන්නේ ගොඩාක් අය මේ පැත්ත ධන හැටියට නෑ. මේ බාර් එක සඳහන් කරලා තියෙන්නේ කැතෝඩේ කියන අදහස. ඉලෙක්ට්‍රිකල් පරිපථ, ඉලෙක්ට්‍රොනික පරිපථ හැම එකදීම මේ බාර් එක පැත්ත පරිපථයේ සටහන් කරලා තියෙනවා අපිට මේකට සම්මත කරන්න. නමුත් මේක අපි කැතෝඩේ. එතකොට මෙතන අපි ඇයි ධන හැටියට මේ ඔක්කොම අය ගන්නෙ? දැන් අපි මෙතනින් AC විදුලිය ඇතුල් කරලා හොඳට බලාගන්න AC විදුලිය ඇතුල් කරලා මෙතනින් අරගන්නවා DC විදුලිය ධන විදුලිය. අන්න ඒක නිසා තමයි මෙතන ගොඩක් අය පුරුදුලා ඉන්නේ මෙන්න මේ ප්‍රදේශය අපි ධන හැටියට ගන්න. එතකොට අපි තව ඉස්සරහට තව half wave rectifier system එක ඊළඟට අපි කරනවා full wave rectifier system දෙකක් තියෙනවා. ඒ system දෙකේදීත් ඔයගොල්ලන්ට මේක පැහැදිලි වෙයි ඇයි මේ ඩයෝඩේ මේ පටිය පැත්ත අපි ධන හැටියට ගන්න කියලා. ඒතකොට මතක තියාගන්න අභ්‍යන්තර ක්‍රියාකාරීත්වයේ හැටියට මේ ඩයෝඩේ මේ පැත්ත ඍණ මේ පැත්ත ධන. නමුත් අපි විදුලිය සම්බන්ධ කළාම අපි මේ පැත්ත ධන විදුලිය පිට වෙන්නේ හන්ද අපි මේක ධන හැටියට ගන්නවා. එතකොට අපි මේ ඩයෝඩේ අභ්‍යන්තර ක්‍රියාකාරීත්වය ගැන ඉගෙන ගමු. සන්නායක, අර්ධ සන්නායක සහ පරිවාරක කියන පාඩමින් පරමාණුක මට්ටමින්ම අපි කොහොමද මේවා හැසිරීම, අභ්‍යන්තර හැසිරීම කොහොමද? ඇයි අපි මේකේ කැතෝඩේ ඉඳන් ඇනෝඩයට ධාරාව ගමන් කරන්නේ නැතුව ඇනෝඩේ ඉඳන් කැතෝඩයට ගමන් කරන්නේ මේ වෙනස්කම්. මේ වෙනස්කම් ටික අපි බලමු මේ පාඩමේදී. නමුත් මෙතනදී ඕගොල්ලෝ දැන් දැනගන්න ඕනේ මේ DC සර්කිට් එක කොහොමද මේ නිර්මාණය වෙලා තියෙන්නේ කියන එක විතරයි. එතකොට අපි මෙතන මේ 1N4001 කියලා ඩයෝඩයක් සම්බන්ධ කරලා තියෙනවා. ඒකට මේ ඩයෝඩයකට යම්කිසි තියෙනවා ධාරා ප්‍රමාණයකුත් වෝල්ටීයතා ප්‍රමාණයකුත්. ධාරා ප්‍රමාණයකුත් වෝල්ටීයතා ප්‍රමාණයකුත්. එතකොට ඒ අංකය අනුව තමයි ඒවා අපි තීරණය කරන්නේ. දැන් අපි ඊළඟට බලමු බ්‍රිජ් රෙක්ටිෆයර් එහෙම නැත්නම් සේතු ඍජුකාරකය කියලා අපි කියනවා. අපි මෙන්න මේක ඊළඟට බලමු.